අයිබෝන් හැමෝටම සුබ දවසක්. අද අපි කතා කරන්න යන්නේ cubase වල තියෙන අලුත්ම හොඳම ෆීචර් එකක් ගැන. ඒ තමයි mix console එක ස්ප්ලිට් කරගන්නේ කොහොමද කියලා. හරි. මේකෙදි වෙන්නේ අපිට මික්සිං වලට ලේසි වෙන්න අපේ cubase එකේ mix console එක අපිට පුළුවන් කෑලි 3කට බෙදා ගන්න. අපි බලමු කරලා කොහොමද වැඩ වෙන්නේ කියලා. mix console එක ගන්න යට තියෙනවා මෙතන අපේ මේ lower sound එකේ තියෙනවා mix console එක සහ අපිට වෙනම ගන්න පුළුවන් mix console එක. මේ sounds තුන ගැන අපි වෙනම වීඩියෝ එකකදී කතා කරා. F3 එක තමයි short key එක අපේ mix console එක ගන්න. හරි. මෙතනදී දවට පේන ඇති දැනටවත් මම මේක කොටස් 3කට බෙදලා තියෙන්නේ. මුලින්ම ස්ටීරියෝ ඉන් එකයි සහ මේන් බීට් කියන එක වෙනම තියෙනවා. මැද මගේ ඉතුරු ට්‍රැක්ස් ටික වෙනම තියෙනවා. අපව අන්තිමට ඉෆෙක්ට් channel දෙකයි මගේ ස්ටීරියෝ අවුට් එකයි ඒ තුන වෙනම තියෙනවා. එතකොට මේකේ වාසිය තමයි බලන්න දැන් මම මේ ලිස්ට් එකේ එහාට මෙහාට ගියොත් මගේ මාරු වෙන්නේ මේ මැද දින channel ටික විතරයි. හරි. දැන් හිතන්න මට මෙන්න මෙතන තියෙන තබ්ලා එක level වැඩි කරන්න ඕනේ. මම මේ මැද ටිකෙන් තබ්ලා එක වාගෙන ආවිල්ලා ලෙවල් වැඩි කරනවා. ලෙවල් වැඩි කරාට පස්සේ දැන් මට ඕනේ මොකක් ඉෆෙක්ට් එකක් වැඩි කරන්න. හිතන්න මම තබ්ලා එකට ඉෆෙක්ට් ඇදලා දෙනවා කියලා. ඒක ගිහලා තියෙන ඉෆෙක්ට් channel එකක් හරහා. එතන මම ආපහු ඉෆෙක්ට් channel එක වැඩි කරන්න නම් මට සිද්ධ වෙන මේක බෙදලා තිබ්බ නැත්නම් එහෙම ආපහු මේකේ කෙරවලට මෙන්න. හැබැයි දැන් එහෙම ඕන වෙන්නේ නැහැ. මේක බෙදලා තියෙන හින්දා මට පුළුවන් ටක් ගාලා මෙතනින් ඉෆෙක්ට් channel එක වොලියුම් වැඩි කරන්න. ඉතින් මේක හරිම ලේසි දෙයක්. අපි බලමු කොහොමද මේක කරන්න කියලා. මුලින්ම ඔයගොල්ලෝ ගද්දී ඔයගලන්ගේ මෙතන ඉන්නේ right sound එක මෙන්න මේ විදිහට mix console එක ගද්දී මේක මෙතන තිබ්බ නැතොත් මේ උඩ තියෙන බටන් දෙකෙන් ඔයගලන්ට left right sounds දෙක ගන්න පුළුවන්. ඒකේ left එක අයින් කරොත් මෙහෙම left එක ගන්න. ගත්තාම මෙතන තියෙන්නේ මෙන්න මේ set එක. මෙතන යට තියෙනවා sounds කියලා එකක්. ඒ sounds වලට යන්න. ගියාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ තියෙන tracks ටික. අපි යටට ගිහලා බලමු මෙන්න තියෙනවා මගේ stereo out එක. දැන් මෙතන මේ dot තුනක් තියෙනවා. එකක් සුදු වෙලා තියෙනවා අනිත් දෙක හැම කලර් වෙලා නැහැ. මේ ඩොට් එක මාරු කරොත් මේක මැදට කරොත් මේ ස්ප්ලිට් කරපු එක අපහු මෙතෙන්ට යනවා. මේ ඩොට් ටික ඔක්කොම මැද තිබ්බොත් normal විදිහට තමයි mix console එකේ තියෙන්නේ. ওই විදිහට ඔක්කොම එකට. ඔයගොල්ලෝ normal mix එක console එක ගද්දි තියෙන්නේ මේ වගේ ඔක්කොම channel ටික එකට. එතකොට දැන් එක channel එකක් වань ඔයාලට මේකේ කෙරවලටම යන්න ඕනේ අපහු අරගෙන. මම කරන්නේ මේක stereo out එක මෙතනින් දාගන්න මේ කෙරවල ඩොට් එකට. එතකොට ඒක එතන කෙරවලට එනවා. දැන් මේක කොච්චර වෙනස් කරා ඒක එතනම තමයි. ඒ වගේම මට පුළුවන් මේ ඕන එකක් මේ පැත්තේ කෙරවලටත් දාන්න. දැන් මේ channel එක වැටෙනවා strip එකම මේ කෙරවලට. ඒත් මම මේක වෙනස් කරා කියලා මේකවත් හෙල්ලෙන්නේ නැහැ. ඉතින් mixing කරන්න මේක ගොඩක් ලේසි ක්‍රමයක්. ඔයගොල්ලෝ try කරලා බලන්න. cubase 10.5 එකේ සහ 11 එකේ ඔයගොල්ලන්ට මේක බලා ගන්න පුළුවන්. හරි cool feature එකක්. එහෙනම් thank you අපි තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකකදී හමු වෙමු.